Hi guys, welcome to Kerrigan Travel YouTube channel එකට. ඉතින් අද අපි අලුත්ම සීරීස් එකක් පටන් ගන්න හැදුවේ. අද අපි ඉන්නේ අතරම තායිලන්තයේ මේ චියං මායි කියන නගරේ. ඉතින් චියං මායි කියන්නේ බැංකොක් නෙවෙයි බැංකොක් වලට උඩින් north side එකේ තායිලන්ත වල north side එකේ කිලෝමීටර් 500ක් විතර ඈතින් බැංකොක් වල තියෙන side එකක්. ඉතින් ගොඩක් කට්ටිය මේ පැත්තට නාඩු බැංකොක් තමයි තායිලන්ත කොහොම යන්නේ. ඉතින් අපි මේ චියං මායි කියන ඒරියා එකට තමයි වැඩ තියෙන්නේ. ඒ ඒරියා එකේ ගොඩාම තියෙන mountains. කඳු ලස්සන කඳු ඒ වගේම පන්සල් බලා ගන්න පුළුවන්. ඉතින් අද අපේ පළවෙනි දවසේ මෙහි ඉන්න ඊයේ තමයි අපි ආවේ. අද උදේ අපි දැන් මුලින්ම හයික් එකක් යන්න ගිහලා බැලුවේ. මේ අපි ඉන්නේ මංක් ට්‍රේල් කියන එකේ පටන් ගන්න තැන. මෙතන දැන් තියෙනවා හයික් එකක්. ඉතින් මේ ගිහලා බලමු මේ පන්සලක් තියෙනවා. අපේ ගමනාන්තේ පන්සලක්. ගිහින් බලමු මොකද්ද මේ පන්සල කියලා. අපි බායක් විතර ඇවිල්ලා තියෙන්නේ මේක එච්චර රේසීම හයික් යන්නේ තනිකර උඩට නැගින්න තියෙන්නේ මේ මං කියවනේ මේ අර මංක් ට්‍රේල් එකේ තමයි මේක තියෙන්නේ අපි යන්නේ එකෙන් ඇත්තටම තුනෙන් එකක් විතර එහා තමයි wat pha lat කියන ටෙම්පල් එක තියෙන්නේ එතනින් උඩටම ගියාම Doi Suthep මේන් ටෙම්පල් එක තියෙනවා ඒක ටිකක් කිලෝමීටර් 3ක විතර හයික් එකක් ඒ වන් වේ කිලෝමීටර් 3.5ක් විතර හයික් අපි ඒක උඩටම යන්නේ නැහැ ඇත්තටම මේ කෑල්ල විතරයි මොකද මේ කෑල්ල අපිට වාහනේම යන්න පුළුවන්. අපි ඊළඟ දවසක යන් ඒක බාන්න එක මාරු ලස්සන ටෙම්පල් එකක්. අපි ඒකත් බාන්න යන් මේ ඉතින් යන් දැන් තව යාඩි 15ක් විතර යද්දී අපිට wat pha lat වලට යන්න පුළුවන් මේ. ඉතින් බලමු මොකද මේ wat pha lat ටෙම්පල් එක කියලා. යා quite can have you know practicing meditation guys on අපේ ගමනාන්තය දක්වා ඇවිල්ලා තියෙන්නේ ඉතින් wat pha lat කියන ටෙම්පල් එක තමයි අපි ඇවිල්ලා තියෙන්නේ මේක මට හිතෙන්නේ මේ ගොඩක් දුරට මෙඩිටේෂන් වලට තමයි තියෙන්නේ මාරම ලස්සන මෙතන මේ අපි ආව මේ පැත්තේ හන්ද නැගගෙන ටෙම්පල් එක මේ පැත්තේ තියෙන්නේ ආවාසිකයක් එහෙම තියෙනවා අර පැත්තේ මෙතන තියෙන විශේෂත්වය තමයි මේ එක දියැලක් වගේ ලස්සනට හදලා තියෙනවා මේ මං ඉස්සෙල්ලා එද්දී දැක්කා කට්ටිය මෙතන මේ දියැල මැද කියන්නේ ගලක් තියෙන්නේ ඇත්තටම මේ ගල දෙපැත්තෙන් තමයි වතුර යන්නේ ඉතින් ගල මැදට වෙලා ගියාට පස්සේ හැපැත්තෙන් ඈතට චියං මායි ටවුන් එක. චියං මායි ටවුන් එකේ ලොකු කන්දක් වගේ පේන්නේ මේ කන්ද තමයි. ඉතින්
මෙතනට ආවම ලස්සනට චියං මායි ටවුන් එක ඈතින් පේනවා. නිස්කලංකයි හරිම නිස්කලංකයි ඉන්න පුළුවන් මේ ඔයා මහන්සියලා ආවට පස්සේ මෙතන පොඩි රෙස්ට් එකක් අරගෙන ඊටු අපිට පන්සලේ තියෙනවා බලන්න පුළුවන්. අපි එහෙනම් තව ටිකකින් ගිහින් බලමු මේ පන්සල කොයි වගේද කියලා. අර පැත්තට යන්න ඕනේ. ගිහින් බලමු කොයි වගේද wat pha lat පන්සල කියලා. මාරම ලස්සනයි. චියං මායි නගරේ මෙතන ඉඳන් පේනවා ඇත්තටම. ඒ කෙලින්ම තියෙන චියං මායි නගරේ. මේක හදලද මන්ද ඇත්තටම දෙපැත්තම අපතේ. ඔන්න අපේ ගමනාන්තයට අපි ආවා. මේ අපි ඉන්නේ Wat Pha Lat කියන ටෙම්පල් එකේ. ඉතින් චියං මායි වල ළඟින්ම තියෙන ටෙම්පල් එකක් මේක. අපිට හිටපු හෝටල් එකේ ඉඳන් කිලෝමීටර් 6ක් විතර තිබ්බේ. විනාඩි 10ක විතර ඩ්‍රයිව් එකක් තිබ්බේ. මේ ඉතින් මෙතන හාමුදුරුවෝ කීප නමකුත් වෙන්නම ඉන්නවා. අපි දැක්කාට පැත්තෙන් ඉන්නවා මේ ලොකු ආවාසකයකුත් තියෙනවා ඈ පැත්තේ. ඉතින් සෑහෙන ලොකු පන්සලක් මේ වටේට මේ කන්දක බෑවුමක් තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් පයින් තමයි අපි හයික් එක ආපු විදිහට තමයි එන්න ඕනේ. මේන් පාරක් කියලා දෙයක් නම් දැක්කේ නෑ. අර පැත්තෙන් මොකක් හරි පාරක් තියෙනවා නේද ඇරෙන්න. අපි නම් පාර කෙළවරක නවත්තලා විනාඩි 40ක විතර හයික් එකක් ආවේ. ඉතින් පොඩි ස්ලෝප් එක අතින් ටිකක් අමාරු හයික් එකක්. මේ හංසබද්දක් එහෙම දාගෙන එන්න ඕනේ. ඉතින් අපි පොඩ්ඩක් කැරකිලා බලමු මේකේ මේ තව මොනවද තියෙන කියලා. ඔයගොල්ලන්ට පේනවාද මේක මේ ලස්සනට මේ ඉඳ ගන්න එහෙම හදලා තියෙන ඒවත් මේ කරතරෝදයක් එහෙම දාලා ලස්සනට හදලා තියෙනවා. මේ පැත්තේ තියෙනවා ලස්සනට කට්ටියට ආවට පස්සේ මේ හයික් එකක් නැගලා ඉන්නේ මහන්සිනේ රෙස්ට් එකේ ඉන්න. දැන් කීපයක්ම තියෙනවා. මාර ලස්සනයි මාරම නිස්කලංකයි කොළ පාට මේ වටේම ගස් වලින් වැහිලා තියෙන තනිකරම. මේ දැන් ඇත්තටම ඉර පායලා තියෙන අපිට මෙන්න රස්නේ දැනෙන්නේ නැහැ. අපි කන්ද නගෙද්දී ගොඩක් දාඩිය දැම්මා. හැබැයි දැන් මෙතනට ආවට පස්සේ හරිම රසයක් කියලා දෙයක් දැනෙන්නේ නැහැ. මෙතන නිස්කලංකව ඉන්න පුළුවන් රෙස් කරලා ටිකක් වෙලා වටේ තියෙන දේවල් බලලා ආයෙ පල්ලෙහාට බහින්න පුළුවන්. අපි පොඩ්ඩක් එන ඇවිල්ලා බලමු තව මොනවද මේකේ තියෙන්නේ කියලා. අතෝට යනවා සපත්තු ගලවන්න. මාර නිස්කලංකයි තියෙන්නේ. ලොකු ඒරියා එකක් තියෙනවා භාවනා කරන කට්ටියට. ඒකට වඩා සෑහෙන ලොකුයි. උඩට දාලා තියෙනවා කට්ටියට පොඩ්ඩක් ටෙස්ට් එකේ ඉන්න. අපි මේ තව පොඩ්ඩක් ආවම දැක්කා මෙතන මේ පාරකුත් තියෙනවා. ඉතින් මේ පාරනුත් එන්න පුළුවන් ඇත්තටම. ඒ වුණාට එක්ස්පීරියන්ස් එක වටින්නේ නැහැ පාරෙන් ආවම මේක. මම හිතන්නේ ඕලා මෙතන දෙනවා නම් අනිවාර්යෙන් බලන්න එන්න හයික් එකත් එක්ක. ඒ හයික් එකත් එක්ක
හයික් ඉවරලා තියෙන සතුට හම්බෙන්නේ නැහැ මේ කාලේ කියලා මෙතනින් බැලුවා කියලා. ඔන්න අපි හයික් එකේ ගිහිල්ලා ආවා. මේ 10 විතර වෙලාව පොඩ්ඩක් කන්න කියලා බැලුවේ මේ පාරයිනේ නැවැත්තුවා. ෂොප් එකක් තියෙනවා ආපැත්තේ තියෙන. අපිට උදේ දවස් දෙකකට මේක කන්න තියෙන්නේ කියලා. ඉතින් මේ ෂොප් එකට ගිහිල්ලා බලමු. අපිට උදේට දවල්ටයි දෙකට මේක කන්න මොනවද තියෙන්නේ කියලා. මොකද අපි අවදිකින් චැන් රායි යන්න පටන් ගන්නවා. يعني කිලෝමීටර් පැය 3ක විතර ට්‍රිප් එකක් තියෙනවා. ඉතින් ඒක යන්න ඕනේ හින්දා හොටෙල් එකෙන් චෙක් අවුට් කරලා යන්න ඕනේ හින්දා මොහොත ඉක්මනට කාලා යන්න පටන් ගන්නවා. ගිහලා බලමු මොනවද කන්න තියෙන්නේ කියලා. guys අපි ආවා ඇත්තටම මේ එතන තියෙන පාරේ එහා පැත්තම අපි ආයෙ නවත්තපු තැන එහා පැත්තම මේ ෆුඩ් කෝට් එකක් වගේ තැනක් මේකෙන් තියෙන එක ස්ටෝල්ස් එහෙම තියෙනවා. මෙතන තියෙන එක මේක නිකන් ග්‍රිල් චිකන් මේ වගේ කොන්ටෙන්ට්ස් වගේ ඒවා තියෙනවා. මෙතනින් මෙන්න මේක කියනවා හරි සූප් with chicken කියන එකයි Thai rice soup කියන එක කියලා. ඒක අතරම දෙකට Thai baht 50යි 40යි 90යි එක්කම යන්නේ. බලමු එන ඕඩර් කරලා කාලා බලමු කොහොමද කියලා. guys අන්න අපි කෑම එක ඇවිල්ලා තියෙනවා. මම ඕඩර් කරේ මේ කල්සෝයි කියන නූඩල්ස් එක. ඉතින් මේක ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් වෙන්නේ නෝත් චියං මායි වලට ආව තමයි. ඒක මේක ගොඩක් ආවෙන් ඉප කෑමක්. මම ගිය පාරේට කෑවා මාළම්ගේ. මම හිතනත් කොහොමද තත්ත්වය කියලා. මේ ඩ්‍රයි නූඩල්ස් එකක් වගේ කරගන්න හම්බෙන්නේ ඒකත් එක්ක. පොඩි සලාඩ් ටිකක් දාලා තියෙනවා. ඉතින් චිකන් කෑලයි කාරි එකත් එක්ක නූඩල්ස් එක තමයි දෙන්නේ. නූඩල් එකේ සෝස් එක දාලා බලමු ඉස්සෙල්ලා. පොඩි සලාඩ් තියෙනවා බා. ස්පයිසස් දාලා නියමටම තියෙනවා. පොල් කිරි ස්පයිසස් මාරට මිසලා මාර රහක් වෙන චිලිත් එක්ක පොල් කිරි ඉස්සර මාරම රහයි. වුන් පොඩ්ඩක් නූඩල්ස් එකක් කාලා මේ වගේ නූඩල්ස් එකක් තමයි තියෙන්නේ. ඒ ෆ්ලැට් නූඩල්ස් එක. මේක අතරම රහ තියෙන මේ සෝස් එකේ පාට වලට පේනවා නේද? රතු බරද පාටයි චිලිත් එක්ක මාරම රහයි. හරි එහෙනම් චිකන් ගාලකට කාලා චිකන් එක ගාලා අතන මේක වරන් දෙන්නේ. අයි බයි 50යිනේ. අයි බයි 50 කියන්නේ ඩෝර් දෙක ඇත්තට. රුපියල් 500ක් වගේ මුදලක තමයි මේක හම්බෙන්නේ ලංකාවේ මුදලේ. මේක මාරයි. මම හිතන්නේ මේ නූඩල්ස් එකත් අපිට දෙන්න දාගෙන කන්න පුළුවන්. මේක දැම්මම මේකට උගා ගන්නවා මේ සෝස් එක. ඒක විතර මොලොක්කෝ වගේ ගැටියක් තියෙන්නේ. නියම නැතන. මම ඒක ඇත්තට මේක කාලයක් තිස්සේ කන්න හිතාගෙන හිටම කෑවා මේ ආවොත්. අනිවාර්යෙන් මේ අම්බිය පාර අපිට කෑවා මොනවාද බලන්න. හරි guys එනවා මේක ෂේප් එක කාලා මම හොටෙල් එකට ගිහලා 12ට කලින් චෙක් අවුට් වෙනවා. තව පැය තියෙන්නේ. චෙක් අවුට් වෙලා අපි එනවා යන්න පටන් ගමු චියං රායි වෙනකම්.